කෙටි කාරණාවක් ඔබ වහන්සේගෙන් දැනගන්නට ඕන ස්වාමීන් වහන්ස ධර්මයට ඇතිවන තණ්හාව පිළිබඳ උපාදානයේ පිළිබඳ එක හිත කරද හිත කරද කියන කාරණේ මොකද මම මේ මහන්නේ ධර්මය කියලා අපි හඳුන්වාගත්තේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය. හැබැයි අපේ සමාජයේ ස්වාමීන් වහන්සේ අතමුන් හිතන් ඉන්නවා අපි පන්සල් යනවා භාවනා කරනවා සිල් රකින්නවා පව් කරන්නේ මෙන්න මේවා මෙහිම හිතාගෙන උපාදාන කරගෙන තිබෙනවා. ඒ නිසා මම පන්සල් යන කෙනෙක් මම භාවනා කරන කෙනෙක් කියලා ඒක අහිත කර අල්ලා ගැනීමද ස්වාමීන් වහන්සේ එහෙම හිතන එක? වරුණ ලෝක මිනිසු අහංකාරකම් ආඩම්බරයන් උපදවාගෙන තියෙන දේවල් බැලුවාම ඒක ඩිංගක් හරි හොඳයි. හැබැයි වරුණ මේ ධර්මයට ඇවිල්ලා මේ ශාසනයට ඇවිල්ලා කිසි කෙනෙකුට ආඩම්බරයක් ඇති කරගන්න බැස් සෝතාපන්න වෙනකම්. සෝතාපන්න වුණාට පස්සේ කවදාවත් ආඩම්බරයක් ඇති කරගන්නෙත් නැහැ. එතනින් මෙහා පැත්තේ පම්මම පන්සල් යනවා කිව්වත් මම භාවනා කරනවා කිව්වත් වරුණ හොඳයි. ඒ කියන්නේ ලාමක දේවල් මුල් කරගෙන මට සල්ලි තියෙනවා කියලා මාන්නේ ඇති කර ගන්නවට වඩා මට දරුවෝ ඉන්නවා කියලා මාන්නේ ඇති කර ගන්නවට වඩා මගේ රූපය ලස්සනයි මගේ කෙස්ටික හොඳයි නියපොතු ටික හොඳයි කියලා මාන්නේ ඇති කර ගන්නවට වඩා අරක ටිකක් හරි හොඳයි. අර තියෙන්නේ තණ්හම් පටිච්ච තණ්හම් පජහති මානම් පටිච්ච මානම් පජහති කියලා තණ්හාව මුල් කරගෙනම තණ්හාව නැතිගෙන ප්‍රතිපදාවක් මම පසුගිය වාරයකත් ඒ ගැන ඔබට තේරුම් කරලා දුන්නා. එහෙමයි. කෙටියෙන් ඉතින් මම කිව්වේ ඒ වගේ යම් කෙනෙක් මේ ශාසනයට ඇවිල්ලා ශාසනික පිළිවෙත්ම හේතු කර ගන්නවා නම් මාන්නේ අහංකාරකම් වඩන්න එතනිනුත් එයාට සිද්ධ වෙන්නේ පාඩුවක්. ඔබ හොඳට මතක තියාගන්න ඔබ භාවනාවක් පුරුදු කරද්දී කාටවත් කියන්න අවශ්‍ය නැහැ. ඔබ කරන දේවල් පිළිබඳ හොඳ සටහනක් ඔබේ ජීවිතේ නැත්නම් ඔබේ ඔය කර්මය කියන ධර්ම ස්වභාවයත් එක්ක හොඳ සටහනක් නිතින්ම ඇති වේවි. ඒ සටහන වෙනස් කරන්න ලෝකේ කාටවත් නැහැ. ඉතින් එනිසා කියන්න අවශ්‍ය නැහැ මම මෙහෙම දේවල් කරනවා මෙහෙම දේවල් කරනවා කියලා කාටවත්. ඒ වගේම අපේ ජීවිතේ තියෙන යහපත් දෙයක් තව කෙනෙකුට කියලා ඒ දේ එයා පිළි අරගෙන එයාගේ ජීවිතයත් යහපත් කරගන්නවා නම් කිව්වට කමක් නැහැ. නැත්නම් උජාරුවට හෝ වේවා කැපී පෙනෙන්න හෝ වේවා එහෙම කිසි දෙයකින් මේ ශාසනයේ බලක් නැහැ. මේක මේ උතුම් ධර්මයත් එක්ක කෙරෙන ගනුදෙනුවක්. කොතනක හරි වැරදුනොත් එහෙම අර තියෙන්නේ ධර්මයේ වුණත් භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවානේ පගේව අධම්මං කියලා ධම්මං පිවෝ භික්කවේ පහතබ්බං වදාමි පගේව අධම්මං කියලා. මේ ධර්මය අවබෝධ කරගත්ත මහ රහතන් වහන්සේටයි. ඒක අපිට අපි වගේ සාමාන්‍ය අයට නෙමෙයි මේ ධර්මයත් දිනයක අතහරින්න වෙනවා. එහෙමයි. ඒ නදාස් කියන්නේ මේ ධර්මයේ හැසිරීම අතහරිනවා කියන එක නෙමෙයි. අධර්මයේ ගැන කවර කතාද කියලා භාග්‍යතුන් වහන්සේ වදාරන්නේ. එනිසා මේ ශාන්ත පිළිවෙත මේ ශාන්ත පිළිවෙත වරුණ අමා නිවනින් සැනසීමටමයි. මේ තවත් පුද්ගලත්වයක් ගොඩනගන්න නෙමෙයි පුද්ගල ප්‍රතිරූපයක් ගොඩනගන්න නෙමෙයි මමායනයක් ඇති කරගන්න නෙමෙයි මම මගේ කියන හැඟීම් සමුදායකට පණ දෙන්න නෙමෙයි මේ හේතුඵල ධම අවබෝධ කරගෙන මේ සත්වයාය පුද්ගලයාය කියන සම්මුතිය තුල පැටලිලා ඉන්න ස්වභාවය ලියාගෙන මෙතන තියෙන්නේ හේතුපච්ඡං යම් භූතං හේතුභංගා නිරෝධ්‍යති කියන ධර්ම ස්වභාවයක්මයි කියන මෙන්න මේක අවබෝධ කර ගැනීම උදෙසාමයි මේ ප්‍රතිපදාව. අනුපාදා චේතෝ විමුක්ති. උපාදානයන්ගෙන් තොර වූ චේතෝ විමුක්තිය පිණිස අනුපාදා චේතෝ විමුක්ති. ඉතින් ඒ උදෙසා තියෙන ශාන්ති මාමතක් මේ තථාගත ධර්මය. එනිසා ඔබ බොහොම අහිංසක විදිහට මේ පිළිවෙතේ හැසිරෙන්න කැපී පෙනෙන්න යන්න අවශ්‍ය නැහැ. ඕනෝන් පරයා යන්න අවශ්‍ය නැහැ. කිසි කෙනෙකුට වාද විවාද කරන්න අවශ්‍ය නැහැ. අරයාගේ මෙයාගේ කුණු හොයන්න අවශ්‍ය නැහැ. ඔබම නිවෙන්න, ඔබම සුවපත් වෙන්න, ඔබම මේ ධහම සිසිලසත් අත්විඳින්න. ඉතින් මේ උදෙසා සියලු දෙනාටම ශාන්තිය මේ උතුම් ධර්මයෙන් රැකවරණය ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා. පින්වත් වරුණ net fm කාර්ය මණ්ඩලය සහ මේ ධර්ම කතාව ඇසු ලක්වාසි ලෝකවාසි සියල්ලෝ මේ උතුම් ධර්මයෙන් සැනසෙත්වා. අනන්ත බුදු ගුණ සිහි වේවා. ඔබ සියලු දෙනාටම උතුම් ධර්මයෙන් අවබෝධ වේවා කියලා මම ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු.